උදේ පාන්දර පටන් ගන්න මේ වැස්ස සැරින් සැරේට චුරු චුරුකක හවස් වෙනකල්ම වහිනවා. ආව පැව්වේ නැති වුණාට මම එකතු වෙන රෙදි ඒ වෙලාවට සෝතලා වැල් දෙකක් වැඳලා වැල් දෙකෙත් දැම්මා රැක්වල දාන්න ඉඩ මදි වෙන නිසා. මොකද රෙදි අර හොදන්නේ නැතිව තිබුණාම තමයි ගොඩක්ම පුස් ගඳ ගහනවා, කළු පුස් වගේ ඒවා හැදෙනවා. ඒ නිසා වහින කාලෙට පුළුවන් තරම් වොෂින් මැෂින් එකක් තියෙනවා නම් තවත් ලේසි. ටිකක් හරි වේලලා ගන්න පුළුවන්. අතින් සෝදන ඒවත් පුළුවන් තරම් ඉතින් වැල් බැඳලා හරි ඉතින් වේල ගන්න බලන්න. අද සෙනසුරාදා දවසක් ඉතින් දෝනිත් ගෙදර ඉන්න දවසක් චුට්ටක් තවල් වෙනකන් නිදාගත්තා. උදේම මං හිතුවාද බඩේ රිඟු තම්බන්න. ඊයේ හස්බන්ඩ් එනකොට බඩේ රිඟු වගේක් ගෙනත් තිබුණා. ඉතින් මේ දවස්වල බඩේ රිඟු හැමතැනම වගේ තියෙනවා ගන්න පුළුවන්. අර තම්බපු එක ගන්නවට වඩා හොඳයි මේ විදිහට ගෙනල්ලා ගෙදර තම්බ ගන්න එක. මගේ ප්‍රෙෂර් කුකර් එක පොඩි එකක් නේ. ඉතින් ඒකේ මේ ඔක්කොම එකපාරට දාලා තම්බ ගන්න බෑ. මම ඒක නිසා මේ පොට් එක පාවිච්චි කරනවා. මේකේ මට බඩේ රිඟු ටික තම්බ ගන්න විනාඩි 45ක් විතර ගියා. ඉතින් ටිකක් වෙලාව වැඩි කියලාත් හිතුණා. හැම සතියෙම සෙනසුරාදා කියලා කියන්නේ මං විවේකීව ඉන්න දවසක්. ඒකයි ඔයාලට ඉස්සර නම් මං සෙනසුරාදා වීඩියෝ ගේනවා. දැන් වීඩියෝස් ගේන්න වෙන්නේ නැහැ. වීඩියෝස් කරන්න වෙන්නේ නැහැ. අද ඉතින් මට හිතුණා වීඩියෝ එකක් කරන්න. මොකද අද වහිනවනේ ඉතින් උදේ ඉඳලම ඒක නිසා දවසම ඉතින් ගේ ඇතුලේ තමයි ඉන්න වෙන්නේ. සෙනසුරාදා කියලා කියන්නේ මම ගෙදර ගොඩක් දැන් අස්පස් කරගන්න දාගන්න දවසක්. ඉතින් මුලින්ම ආව ඔන්න රූම් එක අස් කරගන්න. අද මට උදව් කරන්නේ අපි පුතා. මොකද දෝනිට වඩා පුතා මේ වැඩවලට ටිකක් කැමති. මං උදේට මිදුල අතු ගන්නවා නම් ගේ අතු ගන්නවා නම් ගොඩක්ම ගේ අතු ගන්නකොට තමයි යාට කොස්ස හිම ඕන වෙනවා. පොඩි කොස්සක් තිබුණා අපේ ගෙදර. ඒකට වෙච්ච දෙයක් දන්නේම නැහැ. ඉතින් හස්බන්ඩ් මං තව පොඩි කොස්සක් මෙයාට ගෙනත් දෙන්න කියලා. පොඩි බබාලා මේ වගේ දේවල් ආසාවෙන් කරනවා නම් කවදාවත් ඒව එපා කියන්න හොඳ නැහැ. මොකද ඒගොල්ලෝ ඒවා කැමැත්තෙන් කරනකොට තමයි අපි ඒගොල්ලන්ට උදව් කරන්න ඕන. ඒගොල්ලෝ අකමැත්තෙන් දේවල් කරන්නේ නැහැනේ නේද? ඉතින් අතු ගන්න වැඩවලට ගෙවල් අස් කරන වැඩ ඒගොල්ලෝ ආසාවෙන් කරනවා නම් මේ දේවල් වලට ඉඩ දීලා බලන් ඉන්න. එයාලා කැමැත්තෙන් එයාලගේ පුංචි මනසින් හිතලා එයාලගේ මට්ටමින් තමයි එයාලා මේ දේවල් කරන්නේ. ඉතින් අපි දැනගන්න ඕනේ ඒගොල්ලෝ වැඩ ඉවර වුණාට පස්සේ ඒ කරපු දේ අගයන්න වගේම යාලට ස්තුතිවන්ත වෙන්න. එතකොට ඒගොල්ලෝ හරි ආසයි වගේ දේවල් වලට අපි යාලා පොඩක් මොටිවේට් කරද්දී නේද? පුංචි දරුවෝ ටික ටික ලොකු වෙනකොට එයාලා මුලින්ම අනුකරණය කරන්න පටන් ගන්න දෙමව්පියන්ව. ඒකයි මම අර කලින් වීඩියෝ එකකදීත් කිව්වේ පුළුවන් තරම් ඔයාගේ දරුවන්ට ආදර්ශයක් වෙන විදිහට ජීවත් වෙන්න කියලා. හේතුව ඔයාගේ කටින් පිට වෙන වචනයක් පවා ඔයා කරන දෙයක් පවා ඒ කියන්නේ ඔයා ක්‍රියාවෙන් කරන දෙයක් පවා ඒගොල්ලෝ බලන් ඉඳලා ඒගොල්ලෝගේ පුංචි මනසේ ඒවා තැම්පත් කරගන්නවා. එතකොට අවස්ථාව ආපු ගමන් සමහර විට ඒගොල්ලෝ එළියට දාන්න පුළුවන්. නමුත් ඒ වෙලාවට ඔයාට මතක් වෙන්නේ නැහැ මම මේ කියපු දෙයක් නේද මම මේ කරපු දෙයක් නේද මේ අපේ දරුවා මේ විදිහට කරන්නේ මේ විදිහට කියන්නේ කියන එක ඔයාට අමතක වෙන්න පුළුවන්. ඒ නිසා හරි ප්‍රවේශමින් තමයි පොඩි දරුවෝ ඉස්සරහා වචන කතා කරද්දී සහ වැඩ කරද්දී අපි පරිස්සම් වෙන්න ඕන. අවුරුදු
අවුරුදු ගාණක් තමන්ගෙම කියලා සිල්ලර බිස්නස් එකක් කරපු හස්බන්ඩ් කියලා තමයි මම මේ හාල් කවරේ හැමදාම ගලවගන්නේ. මොකද එයා මේ වැඩේ කරන්න හරි ආසයි. බඩ ඉරිඟු ටික දැන් තැම්බිලා තියෙන්නේ. ඉතින් අපේ දෝනි හරිම ආසයි බඩ ඉරිඟු කන්න. බබාලට හැමදාම තුන්වෙලම බත් කවනවට වඩා මේ වගේ දේවලුත් දෙන්න ඉඳලා හිටලා යලා හරි ආසයි. ඔන්න ඉතින් ආයෙ චුරුචුරුව. මම මේ YouTube channel එක පටන් ගත්තේ 2022 ඔක්තෝබර් මාසේ. දැන් මේ 2025නේ. ඉතින් මේ අවුරුද්දේ ඔක්තෝබර් වලට අවුරුදු 3ක් වෙන්නත් එනවා. මං හිතුවේ නැහැ මෙච්චර කල් මේ YouTube channel එක කරගෙන එන්න. මොකද ඇත්තටම මං හිතුවේ නැහැ මට පුළුවන් වෙයි කියලාත්. නමුත් ටිකින් ටික ගොඩාක් දෙනෙක්ගේ ආදරය මට ලැබෙති සහ ගොඩාක් දේවල් මම ඉගෙන ගනිද්දී මට හිතුණා මේක නෑ මම තව ටික කාලයක් කරගෙන යනවා කියලා. channel එකට මුලින්ම අප්ලෝඩ් කරපු වීඩියෝ එකේ ඉඳලා මේ වෙනකල් මම අප්ලෝඩ් කරලා තියෙන වීඩියෝස් මම සැරින් සැරේට බලනවා. ඉතින් ඒව බලනකොට මං ගැන චුටි ආඩම්බරයක් ඇති කරගත්තා. මම ලොකු ඉම්ප්‍රූව්මන්ට් එකක් ලොකු දියුණුවක් මම මේ channel එකෙන් ලබලා තියෙනවා කියලා මේ අවුරුදු 3ට. ඉතින් මුල් කාලේදී මම දිගටම වීඩියෝ දැම්ම පස්සේ බබාලා ලොකු වෙනකොට යාළගේ වැඩ වැඩි වෙනකොට සහ බිස්නස් වල වැඩ වැඩි වෙනකොට මට වීඩියෝ දාගන්න එක චුට්ටක් කරගන්න අමාරු වුණා. මොකද සතියකට වීඩියෝ එකක් සමහර දවස්වල වීඩියෝ දැම්මේ නැහැ. ඉතින් අර එක දිගටම මං හිතන්නේ ඒ පවත්වගෙන ආපු ක්‍රමයේම හිටියානම් මේ වෙනකොට මම මීට වඩා ටිකක් දුර ගිහින්. නමුත් ඇත්තට මං හැමදේම බැලන්ස් කරගෙන මේ channel එක කරපු නිසා මං ගැන ආඩම්බර වෙනවා. සහ මම ලබලා තියෙන ඉම්ප්‍රූව්මන්ට් එක මං ගොඩාක් ආදරණීය මිනිස්සු හඳුනගත්ත මේ channel එකෙන්. සහ ගොඩක් දේවල් ඉගෙන ගත්තා. මගේ ජීවිතේට මං මේ දේවල් අරගෙන මං ඔයාලත් එක්ක ඒවා බෙදාගත්තා. ඉතින් මං හිතන්නේ මං ලොකු දැනුමක් මේ channel එක කරන අතරේ මට එකතු කරගත්තා වගේම ඔයාලටත් දුන්නා. ගොඩාක් ආදරණීය හදවත් තියෙන මිනිස්සු ගොඩක් මට මේ YouTube channel එක නිසා අඳුර ගන්න පුළුවන් වුණා. ඒ වගේම මම නිසා ජීවිතේ ගොඩක් දැන් වෙනස් කරගත්ත අයවත් මට මේ නිසා අඳුර ගන්න පුළුවන් වුණා. ඒක තමයි මම ලබපු ලොකුම වත්කම. ගොඩක් අය මේ වගේ YouTube channel එකක් පටන් අරගෙන කරන්නේ කාට හරි බනින එකනේ. හැබැයි මම පෞද්ගලිකවම සතුටු වෙන දෙයක් තමයි මේ අවුරුදු 2.5 ඇතුළත මම මගේ channel එකේ ඇතුලේ කිසිම කෙනෙකුට වචනකින්වත් බැනලා නැහැ, කාගේවත් හිත රිදලත් නැහැ. උත්සාහ කළේ මේක ඇතුලේ මම කාට හරි උදව්වක් කරන්න විතරයි. ඉතින් මං හිතනවා මට පුළුවන් විදිහට ගොඩාක් දෙනෙකුට මං උදව් කරලා ඇති කියලා. ඉතින් ඒක තමයි මට මෙතනින් තව ගන්න තියෙන අනිත් ප්‍රතිලාභය. මොනවාක්වත් බලාපොරොත්තු වෙන්නේ නැතිව. ඉතින් මං YouTube channel එක නතර කරන්න හිතලා තියෙන්නේ. දැන් ගොඩක් කල් හිතලා. නමුත් මට ඒක මේ කරන්න දෙන්නෙම නැහැ. ගොඩක් දෙනෙක් ඉන්නවා ඒක කරන්න දෙන්නෙම නැහැ. ඉතින් අර මං කිව්වා ආදරණීය හදවත් තියෙන මිනිස්සු. ඉතින් ඒ වගේ සෙට් එකක් ඉන්නවා. ඉතින් යාළුවා නිසා මට හිතෙනවා මේකේ වීඩියෝ දාන්න ඉස්සරහටත්. නමුත් එන්න ඇත්තට මගේ ජීවිතේ ගොඩාක් කාර්යබහුල වෙනවා වැඩි. හේතුව දෝනි සහ දැන් ඊළඟට පුතාවත් නර්සරි එකට දානවා. පුතාව නර්සරි එකට දැම්මට පස්සේ මගේ දවසින් භාගයක් මම හස්බන්ඩ්ගේ බිස්නස් වැඩ වෙනුවෙන් වෙන් කරන්න හිතුවා. ඉතින් ඒ වගේම මගේ ඩිග්‍රී එක ඉවර නැහැ. තව අවුරුදු 2කින් තමයි මගේ ඩිග්‍රී එක ඉවර වෙන්නේ. ඉතින් ඊයේ පෙරේදා තිබුණේ ඩිප්ලෝමා එකේ එක්සෑම් එක. මොකද ඩිග්‍රී එක කරන අතරේ තමයි මම ඩිප්ලෝමා එකත් කරේ. ඊළඟට තියෙනවා ටාගට්ස් කිහිපයක්ම අවුරුදු 40 වෙන්න කලින් ඉෂ්ට කරගන්න. ඉතින් අන්න ඔය වගේ ගොඩාක් හේතු තියෙනවා. ඒ අතරේ මට පුළුවන් වුණොත් මම channel එක ලබන අවුරුද්දේ ඉඳලා දිගටම කරනවා. නැති වුණොත් මේ අවුරුද්දේ අන්තිම වෙනකොට channel එක
වීඩියෝස් දාන එක නතර වෙන්නත් පුළුවන්. ඉතින් මං ඒක තවමත් හිත යන දෙයක්. මම නම් කියන්නේ තව අලුතෙන් අය මේ YouTube ශේෂ්ත්‍රයට එන්න ඕන. ලංකාවේ ඇතුළේ YouTube කියන නාමය ඉස්සරහට අරගෙන යන්න ඕන. මොකද ඔයා දන්නේ නැති වුණාට ඔයාගේ වීඩියෝ එකකින් $1 එකක් හරි ලංකාවේ ආර්ථිකයට එකතු වෙනවා. ඉතින් ඒක ඔයාට කොච්චර ලොකු ආඩම්බරයක්ද? අන්න ඒ නිසා අලුත් අය මේ ශේෂ්ත්‍රයට එන්න නම් පරණ අය අලුත් අය වෙනුවෙන් මේ ගමන හදලා තියලා ඕන එතනින් අයින් වෙන්න. ඉතින් මමත් හිතනවා මම ඒ දේ කරනවා කියලා. මම ඒ දේ කරන්න ඇති කියලා. බබාලා දෙන්නව ප්‍රයිවට් ස්කූල්ස් දාලා තියෙන නිසා මීට වඩා තව ඉස්සරහදී ලබන අවුරුද්ද වගේ වෙනකොට ඒ දෙන්නගේ පස්සෙන් ඉන්න ඕන වෙලාව ගොඩාක් මට වැඩි වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා තමයි මම YouTube channel එකකින් ටිකක් අයින් වෙන්න හිතුවේ. ගිය අවුරුද්දේ මේ වෙනකොට ඇත්තටම ගොඩක් නිදහසේ හිටියා. වැඩ අඩුයි. ඉතින් නමුත් මේ අවුරුද්දේ ගිය අවුරුද්දට වඩා වැඩ වැඩි. ලබන අවුරුද්ද වෙනකොට මීට වඩා වැඩ වැඩි වෙන්න පුළුවන්. මම ගොඩක් වෙලාවට හෙට ගැන විතරක් නෙමේ ඊට ඉස්සරහට චුට්ටක් හිතලා තමයි තීරණ ගන්නේ. සමහර තීරණ තියෙනවා අපි දැන් මේ ඉන්න මොහොත ගැන හිතලා අපිට ගන්න සිද්ධ වෙන තීරණ. හැබැයි ගොඩාක් තීරණ අපි මේ ඉන්න මොහොත ගැන නෙමේ අපි තව ඉස්සරහට හිතලා ඕන අරගන්න. පැන්ට්‍රි කබට්ස් දෙකක් මං අස් කරගත්ත ඔයාලත් එක කතා කරන අතරේ. මං අර ස්ටිකර් රෝලක් ගෙන්න ගත්තනේ ඒක ගෙන්න ගත්තේ මේ ওই පැන්ට්‍රි කබට්ස් වල අලව ගන්න. මොකද අර මම කොන චුට්ටක් කළුවරයි කියලා පොඩ්ඩක් එළිය කරලා ගන්න ඕන නිසා තමයි අලව ගත්තේ. හස්බන්ඩ් කිව්වා යා එනකල් ඉන්න යාව කලවලා දෙන්නම් කියලා. මොකද යාට ඒ වැඩේ හොඳට පුළුවන්. යාලා බාත්රූම් දොරවල් හදන නිසා අර දොරේ ස්ටිකර් කලවලා පුරුතුයි ඒගොල්ලන්ට. නමුත් ඉතින් යාගේ වැඩ ටික ඉවර වෙනකොට මට ඕක දෙතුන් පාරක්ම කරගන්න පුළුවන්. කොහොම හරි මං ඒ වැඩෙත් කරගත්තා. දැන් මම මේ දවල්ට රයිස් එකක් හදා ගන්නවා. දැන් අර වෑංජන දෙක තුන හදා ගන්න වෙලාවක් නැහැ. මොකද මේ වැඩ කරන අතරේ මම බබාලාගේ වැඩත් කර කර තමයි වීඩියෝ එකත් කරගත්තේ. ඉතින් අද දඩි බිඩි රයිස් එකක් හදාගන්නේ. චිකන් එක තමයි මං කලින් මැරිනේට් වෙන්න තිබ්බේ. ඒකට යෝගට් එකක්, මිරිස් කුඩු 3-5ක්, ගම්බෙරි, සුළුණු, කහ චුට්ටක්, බේ ලීෆ් පවුඩර් ඔය වගේ දාලා මං ඒක හොඳට මැරිනේට් වෙන්න තිබ්බා. රයිස් එක තමයි දැන් හදාගන්නේ. ඒකට මම කරාබොනැටි, එනසාල්, අන්නාසි මලක්, එතකොට කරපිංචා, රම්පේ, සුදු ලූණු, ඉඟුරු, තක්කාලි, ලූණු මේ හැමදේම ටෙම්පරාදු කරගත්ත බටර් ටිකක් දාලා ඒකටම 3-5 චුට්ටක් බේ ලීෆ් කොලයක්, එතකොට කහ චුට්ටක් එහෙම දාලා ඊට පස්සේ තමයි මම රයිස් එක එකතු කරගත්තේ. දැන් මේ කජු ටික මම බෙද ගන්නවා බත් එකට දාගන්න. චිකන් ටික මම මේ වැදගන්නේ ඔලිව් ඔයිල් වල. අද එයා ෆ්‍රයර් එකේ මම චිකන් ටික හදාගන්න හැදුවේ. උනාට ඒකට දානවත් එක්කම කරන්ට් එක ගියා. ඊට පස්සේ මම පෑන් එකේ වැදගන්න හිතුවා. ඒත් එක්ක මට හිතුණා ටිකක් සැරට පරිප්පු එකකුත් හදාගන්න. මොකද ටිකක් බත් එක පාළුයි කියලාත් හිතුණා. මේ තියෙන්නේ මම පරක් වුණාම හදන රයිස් වලින් එකක්. අද කජුත් තිබුණා මේකට දාගන්න. ඒ ටිකයි ලුණු ටිකක් හීනියට ලියලා ඒ දෙකම මම තෙල් වල බැදගත්තා. පස්සේ බබාලටත් කැම බෙදලා දුන්නා කන්න කියලා. යාලා දැන් තනියෙන් කන්න පුරුදු වෙනවා. දෝනි නම් කොහොමත් කනවනේ. නමුත් පුතාටත් මම තනියම කන්න පුරුදු කරන ගමන් ඉන්නේ. එයා නර්සරි යන්න ළඟ නිසා මම මේ දවස්වල එයාට ගොඩක් දේවල් තනියම කරන්න ඉඩ දීලා තියෙන්නේ.
හස්බන්ඩ්ුත් කන්න ආවා. මං භාජන ටික සෝද ගන්න ඕන නිසා බත් එක හොට් පොට් එකට අයින් කරගත්තා. ඒකටම බෙදපු චිකන් ටිකත් දාලා වහලා තිබ්බා. මේකේ දාලා තිබ්බම ගොඩාක් වෙලා යනකම් පැය 5ක් 6ක් විතර යනකම් රස්නින් තියාගන්න පුළුවන්. ඒ අතරේ හස්බන්ඩ් බව්වට කෑම ටික ඇනුවා. මේ ටිකේම හස්බන්ඩ් තමයි කෑම දෙන්නේ. මොකද මම දෙනවට වඩා බව්ව හරි කැමතියි හස්බන්ඩ් කෑම ටික අනලා දෙනවා නම්. කොහොමත් එයා වැඩිපුරම ආදරෙත් හස්බන්ඩ්ට. සමහර වෙලාවට සමහර දේවල් තියෙනවා අකමැත්තෙන් වුණත් අපිට කැප කරන්න සිද්ධ වෙනවා. නමුත් ඊට වඩා හොඳ දේවල් අපේ ජීවිතේට ලැබෙනවා නම් අර කැප කරපු දේවල් ගැන එච්චරටම පසුතැවෙන්න හොඳ නැහැ. දරුවෝ ටික ටික ලොකු වෙනකොට එයාලා එයාලගේ ජීවිතය ගැන අවබෝධ කරගන්නවා. එයාලා ඉගෙන ගන්නේ මොනවද? ඒගොල්ලෝ ජීවත් වෙන්න ඕන කොහොමද? මේ දේවල් එක්ක ඒගොල්ලෝ පුංචි පුංචි අත්දැකීම් එකතු කරගෙන තමයි ඉස්සරහට යන්නේ. ඒ අතරේ අපිත් ඉතින් ටික ටික වයසට යනවා. ඉතින් වයසට යද්දිත් අපි නිදහසේ ජීවත් වෙන්න ඕන වටපිටාවක් ටික ටික හදාගන්න ඕන. Pet. Okay. Very good. Okay. බබාලා දෙන්න නිදාගත්තට පස්සේ මට ලැබෙනවා ටිකක් දිග නිවාඩුවක්. අන්න ඒ නිවාඩුවේ මං උපරිම ප්‍රයෝජන අරගන්නවා. ගොඩක් දවස්වලට එයාලා නිදාගත්තට පස්සේ මං අස්පස් කරන වැඩ කරනවා. නමුත් ඉතින් අද උදේ ඉඳලම මං ඒ දේවල් ටික ටික කරා. මොකද අද නිවාඩු දවස නිසා. ඉතින් ඒ දෙන නිදාගත්තට පස්සේ තමයි මම මගේ වැඩ ටික කරන්න පටන් ගත්තේ. ගොඩක් දෙනෙක් අහලා තිබුණා මං කරන එක්සෑම් එක මොකක්ද කියලා. මං ලැන්ග්වේජස් තමයි කරන්නේ. ඩිග්‍රී එකටත් ඒක තමයි කරන්නේ. කාලෙකට කලින් මට ඩිග්‍රී එක කම්ප්ලීට් කරගන්න බැරි වුණා. ඉතින් ගිය අවුරුද්දේ තමයි මම ආපහු තීරණය කළේ නෑ මම නතර වෙච්ච තැනින් ආපහු පටන් ගන්නවා කියලා පාර වෙනස් කරගෙන. අපි අර කතාවට කියන්නේ නරක කාලෙදී අපිට කිසි දෙයක් ලැබෙන්නේ නැහැ. අපි ගොඩාක් දේවල් අහිමි කරගන්නවා. අපි දුරදිග හිතන්නේ නැතිව ගන්න තීරණ තියෙනවා. නමුත් ඒ නරක කාලේ ඉවර වෙද්දී අපේ ජීවිතේට එනවා හොඳ කාලයක්. අන්න ඒ කාලෙදි තමයි අපි ජීවිතය ගැන තීරුම් ගන්නෙ. එහෙනම් ඉතින් අදට ගිහින් එන්නම් තවත් ලස්සන බ්ලොග් එකකින් හමු වෙනකල් ඔයාලා හැමෝම සතුටින් පරිස්සමින් ඉන්න.